ඔන්න අද මම ඔයාලට මෙන්න මේ ලස්සන නිර්මාණය අරගෙන ආවා. ඉතින් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මම මේ නිර්මාණය හදන්න ගන්න කොළවල ප්‍රමාණයන් වීඩියෝ එකේ දාලා තියෙනවා. ඉතින් ඔන්න මුලින්ම මම මේ ප්‍රමාණ දෙකකින් රවුන්ඩ් දෙකක් කපාගෙන තියෙනවා. මේක වටේට මම දැති කතුරකින් කපාගෙන තියෙන්නේ. ඔයාලට ඒ වගේ කතුරක් නැත්නම් හැඩ කරලා කපා ගන්න පුළුවන්. අපි සමනලය හදාගන්නේ කොහොමද කියලා බලමු. අපි මේ විදිහට මේ රවුන්ඩ් නමා ගන්න ඕනේ. ඊළඟට අපි මේ නමලා හදාගත්ත රවුන්ඩ් දෙක එකට තියලා සම්බන්ධ කරගන්න ඕනේ. ඒකට මම මේ වගේ චුටි කොළ කැල්ලක් පාවිච්චි කරනවා මේ දෙක එකට සම්බන්ධ කරගන්න. අපි මේ කොටස් දෙක සම්බන්ධ කරද්දී හරි මැදින් සම්බන්ධ කරන්න ඕනේ. පිහාට දෙපැත්තට සමාන වෙන විදියට. මේ සමනලයව රඳවන්න මේ වගේ ඌල් නූලක් පාවිච්චි කරනවා. විදිහටම පාට කීපයකින් සමනළු 18ක් හදාගත්තා. ඊළඟට මම මේ විදිහේ රවුමක් පාවිච්චි කරනවා. මේ රවුම කොටස් 18කට බෙදලා තියෙන්නේ. ඊළඟට අපි සමනළු ටික අලව ගනිද්දී දිග ප්‍රමාණය අඩු එකේ ඉඳලා දිග ප්‍රමාණය වැඩි එක වෙනකන් සමනළු අලව ගන්න ඕනේ. මම මෙන්න මේ පිළිවෙලට තමයි සමනළු ටික අලව ගන්නෙ. අපි මේ විදිහට සමනළු ටික අලව ගත්තට පස්සේ අපි මේ නූලේ හිඩස් තියෙන තැන් වලින් මේ වගේ හැඩතලයක් කපලා අලව ගන්නවා. ඔයාලා කැමති හැඩතලයක් කපලා මේකේ අලව ගන්න පුළුවන් ඔයාලට. ඉතින් අපි හැම නූලකම මේ විදිහට හැඩතල කපලා අලව ගන්න ඕනේ. ඊළඟට මේ රවුමේ උඩ කොටසට මම සුදු පාට A4 එකක් අලවනවා. ඊළඟට මම මේ නිර්මාණය තව ටිකක් ලස්සන කරගන්න මේ වගේ ග්ලිටර් බෝඩ් එකකින් කපාගත්ත තීරු ටිකක් පාවිච්චි කරනවා. මේ ග්ලිටර් තීරු ටික අලව ගන්න ග්ලූ ගන් එක පාවිච්චි කරනවා. මොකද මේකේ තියෙන ගම් එකෙන්ම අලවුවොත් ටිකක් වෙලා ගියාට පස්සේ මේක ගැලවෙන්න බලනවා.
ඔන්න මේ නිර්මාණය පාවිච්චි කරලා ඔයාලගේ කාමරයේ නිවස අලංකාර කරගන්නවා වගේම ස්වයං රැකියාවක් විදියට කඩදාසි නිර්මාණය කරන ඕනම කෙනෙකුට රුපියල් 350ක වගේ මුදලකට මේ නිර්මාණය වෙළඳපොලේ අලෙවි කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ සියලුම වැඩ අවසන් කරගත්ත අවසාන නිර්මාණය. ඉතින් මම හිතනවා අද මම ගෙනාපු නිර්මාණයට ඔයාලා ගොඩක් කැමති වෙන්න ඇති කියලා. තවත් මේ වගේ ලස්සන නිර්මාණයකින් මම තවත් දවසකින් එන්නම්. පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.